මට තව චැලෙන්ජ් තිබුණා. I had put on weight. Now දැන් මම 8 kilos අඩු නෙමෙයි වැඩි. So එතකොට මං හිතුවේ දැන් අනිවාර්යයෙන්ම මේ ලස්සනට එන්න බෑ අර ඇඳුම්ත් එක්ක. So මං හිතුවේ මම කොස් ගෙඩි වගේ හිටියොත් ඒක හරි නෑ කියලා. Then I thought හරි ජිම් එකට ගිහිලා අනිවාර්යයෙන්ම 8 kilos I can reduce කියලා. හැබැයි ඒක උනේ නෑ. හැබැයි දැන් සෝමි අයියා රේණු අක්කි කිව්වා හරි කමක් නෑ. ඔයා දඹදිව අගරජුගේ මේ කුසගේ වයිෆ් නේ. ඊට පස්සේ මේ ප්‍රාන්ත රාජගේ ඩොටර් නේ. So ඒක නිසා ඔයාට හොඳට කන්ඩ බොණ්ඩ දෙනවා. ඔයා you are eating all the fruits ඔක්කොම හොඳ කෑම කනවා නිසා ඔයා you are nice and round කියලා. I said, හරි. ඒක that's not a challenge. මේක කුලගයක් නෙමෙයි, හිරගෙයක්. මහාචාර්ය සුනිල් ආරියරත්න අධ්‍යක්ෂණය කුස බබා.